සිමියුලේෂන් තියරි කියන්නේ අපි ජීවත් වෙන්නේ ඇත්ත ලෝකයක් තුල නෙවෙයි, එක ඇඩ්වාන්ස් කම්පියුටර් සිමියුලේෂන් එකක් තුල වෙන්න පුළුවන් කියන අදහසක්. මේ තියරි එක අනුව අනාගතයේ ඉතා උසස් බුද්ධියක් තියෙන සිවිලයිසේෂන්ස් තමන්ගේ අතීතය නැවත සිමියුලේට් කරන්න සුපර් කම්පියුටර්ස් භාවිතා කරලා සම්පූර්ණ ලෝකයක්ම හදන්න පුළුවන්. අපිට පේන නීති, ෆිසික්ස් ලෝස්, ඊවන් ටයිම් එක මේ සිමියුලේෂන් එක රන් වෙන්න දාපු රූල්ස් විතරක් වෙන්නත් පුළුවන්. ගේම් එකක් ඇතුලේ කැරක්ටර්ස්ට තමන් ගේම් එකක් ඇතුලේ ඉන්නවා කියලා නොදන්නා වගේ අපිත් මේ සිමියුලේෂන් එක ඇතුලේ ඉන්නවා කියලා නොදැන ජීවත් වෙනවා කියලා මේ තියරි එක කියනවා. කෙසේ වෙතත් සිමියුලේෂන් තියරි එක අදටත් සනාථ කරලා නැහැ. ඒත් අපි ඇත්තටම කොහෙද ඉන්නේ කියලා ප්‍රශ්නය අපිට අලුත් විදිහට හිතන්න බල කරන අතිශය මයින්ඩ් බෙන්ඩින් තියරි එකක් තමයි මේක. මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.